ආයුබෝවන් කියලා පිළිගන්න අදත් යාළුවෝ හැමෝම. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න මොකක්ද කියලා ඔයාලා වීඩියෝ එකේ thumbnail එක දකිද්දිම දන්නවා. ඉතින් මේ ඉන්නේ SD Audio Lab එකට අලුතෙන්ම ආපු යාළුවා. අපි අද මෙයාව unbox කරලා මෙයාගේ quick review එකක් බලමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එකට අලුත් නම් channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ බොක්ස් එක ඇතුළේ තමයි ඉන්නේ. මේ බොක්ස් එක සම්පූර්ණ සීල් බොක්ස් එකක්. බරයි, ටිකක් බරයි. එහෙනම් අපි මේක පෙට්ටිය කරලා බලමු. හරි, ඔන්න බොක්ස් එක හිමීට මේවා කරගමු. හරි, අපි එක සීල් එක කඩාගත්තා. දැන් අපි බොක්ස් එක ඕපන් කරගමු. හරි, බොක්ස් එක ඕපන් කරාම ඒ බොක්ස් එක ඇතුලේ තව බොක්ස් එකක් තියෙනවා. මේ බොක්ස් එකේ ඇති දෙයක් නෑ. මෙන්න මේ බොක්ස් එකේ මේක අපි පැත්තකින් තියාගමු. මෙන්න තියෙනවා අර බොක්ස් එක ඇතුලේ තිබ්බ අනිත් බොක්ස් එක. මේ ඉන්නේ අපි අලුත් යාළුවා Novation Launch Key 49 Keys Mark 3 කියන MIDI keyboard එක. ඉතින් අපි මේ බොක්ස් එකත් unbox කරගෙන මේක ඇතුලේ ඉන්න MIDI keyboard එක එළියට ගමු. මෙතන තියෙනවා පොඩි ක්ලිප් දෙයක්. මේක මෙහෙම පන්නගෙන ඊට පස්සේ මෙහෙම හරි මෙහෙම ඕපන් කරා. අන්න තියෙනවා MIDI keyboard එක. අපි මේක එළියට ගමු. කොහෙන්ද එළියට ගන්නේ? ගන්න බෑනේ. ඔන්න හරි වුණා. ප්ලේස් එකක් අහු වුණා. මේ බොක්ස් එකේ MIDI keyboard එකයි ඊට පස්සේ ඒකේ paperworks තියෙනවා. ඊට පස්සේ තියෙනවා USB MIDI cable එක. printer cable එකක් තමයි තියෙන්නේ. දැන් එන MIDI වලට තියෙන්නේ printer cable එක කියලා කවුරුත් දන්නවනේ. ඉතින් වෙන box එකේ මොකුත් නැහැ. box එක හිස්. අපි MIDI keyboard එක බලන්න කලින් box එකේ වටේ තියෙනවා පොඩ්ඩක් බලමු. box එකේ ඉස්සරහම MIDI keyboard එකක් තියෙනවා වලට පේනවා. මෙතන ගහලා තියෙනවා launch key 49 කියලා. මම ගත්තේ 49 keys එක 61 keys එකේ මේකේ 61 කියලා තමයි ගහලා තියෙන්නේ. Novation company logo එක. ඊට පස්සේ මේ keyboard එකේ යට keys වල line එක මෙතනින් ගහලා දෙන ලස්සනට keyboard එකක් වගේම පේන්න. එතකොට මේකේ side view එක ගත්තොත් එහෙම එක එක language වලින් මෙයාලා කියලා දෙනවා එක එක දේවල්. වැඩක් නෑ ඒව අපිට. ඊට පස්සේ මේකේ rear view එක ගත්තොත් එහෙම rear view එකේ තියෙනවා made to create. ඊට පස්සේ යාලගේ හැල්ලක් දාලා දෙනවා. ඒක වැඩකුත් නෑ අපිට. මේ තියෙන ඇත්තට ෆීචර්ස් ටික තියෙන්නේ. keyboard එකේ තියෙන ෆීචර්ස් ටික තියෙන්නේ. ඊට පස්සේ අපිට ෆ්‍රී හම්බෙන softwares වගේක් මේ keyboard එකට. Ableton Live Lite එක, ඊට පස්සේ Serato Sample LE එක, ඊට පස්සේ Splice Sound ලගේ මාස 2ක membership එක, ඊට පස්සේ Spitfire Audio Labs ලගේ Expressive Strings කියන එක, ඊට පස්සේ XLN Audio Adaptive Keys එක. මම හිතන්නේ මේ Adaptive Keys එකේ ටෝන් 4ම හම්බෙන්නේ. අපිට ටෝන් 4 එක ටෝන් එකක් අපිට මිලදී ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන Cleve Grand එකේ reverb and DAW cassette එක, ඊට පස්සේ double A session bundle එක, ඊට පස්සේ Novation Sound Collective membership එක. ඒ ටික අපිට free හම්බෙනවා මේ Novation MIDI keyboard එක. Novation එකේ ඔයාලා ගන්න ඕන MIDI keyboard එකට මේ ටික free හම්බෙනවා. ඊට පස්සේ Novation එක වැඩ කරනවා Windows 10 ඒ වගේම ඕනම OS එකක් වැඩ කරනවා Mac Windows ඕනම එකක් එක්ක. එතකොට මේ box එකේ හම්බෙනවා අපිට keyboard එක, ඊට පස්සේ USB MIDI cable එක, ඊට පස්සේ මෙන්න මේ paperworks ටික ඒ ටික මෙතන සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මෙතනින් keyboard එකේ front view එකකුයි ඒ වගේම rear view එකකුයි තියෙනවා. ඊට පස්සේ keyboard එකේ serial number අනම්මනන් ටික තියෙනවා. ඔය ටික තමයි මේ box එකේ පෙන්වන්න තියෙන්නේ. මේකෙත් පෙන්වන්න දෙයක් නැහැ. ඉතින් ඒකත් අපි පැත්තකින් තියාගමු. paperworks ටික අපි ඒක පැත්තකින් තියාගමු. අපි cable එක දිග අරගමු. ඒක පොඩ්ඩක් කරේ. තේරෙනවද? හරි.
නොවේෂන් ලෝගෝ එක ගහලම තියෙන මිඩි කේබල් ඇත්තමා තියෙන්න අපිට නොවේෂන් කම්පැනිගෙන් නොවේෂන් ලෝගෝ එක ගහපු USB මිඩි කේබල් ඇත් තියෙන්නේ එකනම් එච්චර දිග්ගනෑ මතන මීටරක් කහමාරක් වගේ දිකත් තියෙනවා මේක මිඩි කේබල් එක හරි එකත් පැත්තකින් තියාගමු මේ දෙක මෙහෙම අයින් කරගත්තා මේ පැත්තත් මෙහෙම අයින් කරගත්තා මේ ස්පොන්ජ් දෙක අයින් කරගන්නවා පොඩ්ඩක් ලොකු අන්බොක්සිං වීඩියෝ එකක් වෙයි මේක ලොකෝ කීවේ බාණ්ඩෙ ලොකුයි මේක මේ පැත්තේ ටේප්යක් තියෙනවද නෑ හරි ඔන්න පොලිතින් කව එක මං රිමූව් කරගත්තා වව් පට්ට ලොක් ඇත්තියෙන පට්ට ෆිල් ඇත්තියෙන එක ප්ලේ කරල බලන්න ඇත්තන එක සීමක් නෑ එන අදර හිතන මේකට එන්න තියෙන නොවේෂන් ලෝන්ස්කී මාක්3 මිඩි කීබෝඩ් එක අලුත්ම මිඩි කීබෝඩ් එක SD ෝඩියෝ ලැබ් එක මිඩි කීබෝඩ් එක අප්ග්‍රේඩ් කර ඔන්න නොවේෂන් ලෝන්ස්කී මාක්3 එකට අපි මේක දැන් ප්ලේස් කරගෙන බලමු හරි කීබෝඩ් එකේ මෙතනත් තියෙන පොඩි ස්පොන්ච් එකක් සේෆ්ටියට එකත් අපි අයින් කරගමු හරි දැන් අපි කීබෝඩ් එක ස්ටඩියෝ එකෙන් ප්ලේස් කරගෙන ප්ලග් කරගෙන බලමු මොන වගේද කියලා A few moments later ඉතින් මිඩි කීබෝඩ් එක මම මගේ වර්ක් ස්ටේෂන් එකෙන් තියාගත්තා අපි දැන් මෙයාව ප්ලග් කරගමු ලයිට් ෂෝ එකක් යනවා මිඩි කීබෝඩ් එක ප්ලග් කරගද්දි පට ලස්සනයි කීබෝඩ් එක මාර ලස්සනයි එන ආස හිතෙනවා මම ඉස්සෙල්ලා වගේ අපි බලමු කීබෝඩ් එකේ මොනවද තියෙන්නේ කියලා පොඩ්ඩක් නිකන් කතා කරලා බලමු මේ ක්වික් රිවිව් එකක් හින්දා කීබෝඩ් එකේ තියෙන ඔප්ෂන් ගැන එතකොට කීබෝඩ් එකේ මොනවද කරගන්න පුළුවන් දේවල් ගැන මම පාවිච්චි කරලා බලලා රිවිව් එකක් අරන් එන්න අපි බලමු මොනවද මේකේ තියෙන ෆීචර්ස් කියලා අපිට උඩින් පේන්න තියෙන දේවල්. හරි මේ කීබෝඩ් එක අපි මුලින්ම ගත්තාම මෙන්න තියෙනවා කීස් ටික. ඉතින් මේකේ තියෙනවා කීස් 49ක් 49 කීස් මේ කීස් 49ක් තියෙනවා. එතකොට ඔක්ටේව් තියෙනවා 1 2 3 4ක් ඔක්ටේව් 4ක් තියෙනවා. මේ මිඩි කීබෝඩ් එකේ තියෙන මෙතනින් ස්ක්‍රීන් එකක් මේ ස්ක්‍රීන් එක අපිට බලා ගන්න පුළුවන් මේ කරන දේවල් වල මොනවද වෙන්නේ කියලා. මේ කියන්නේ මේ මිඩි නෝට් නම් මනම් ඒවා ටික මේකෙන් බලා ගන්න පුළුවන්. මෙතනින් පෙන්නනවා ඊට පස්සේ shift button එකක් තියෙනවා ඒ වගේම settings button එක තියෙනවා ඊට පස්සේ තව මේකේ තියෙනවා පොඩි option වගේක් ඉතින් ඒවට ඕන වෙන buttons ටික තියෙනවා මෙතනින් ඒව මොනවද කියලා මම ඉස්සරහ review එකකින් කියන්න ඊපස්සේ මෙතන තියෙනවා octave buttons දෙක ඊට පස්සේ මෙතන තියෙනවා pitch bend එක ඒ වගේම modulation wheel එක ඊපස්සේ මෙතන තියෙනවා rotary encoder 8ක් මේ rotary encoder 8ෙන් අපිට අවශ්‍ය විදිහට කන්ට්‍රෝල් කරගන්න පුළුවන් අපේ DAW එක ඒ වගේම මේකේ අර මම කිව්වේ option එකක් තියෙනවා කියලා ඒ කියන්නේ මේකේ තියෙන ආප්‍රිජියේටර් එකක් ආප්‍රිජියේටර් එක එහෙම අපිට මේ කන්ට්‍රෝල් කරගන්න පුළුවන් මේ knob වලින් ඊට පස්සේ මේකේ තියෙනවා touch pad 16ක් ඔයාලට පේනවා මේ touch pad 16න් අපිට එක එක වැඩ කරගන්න පුළුවන් drums play කරගන්න පුළුවන් ඒ වගේම මේකේ Ableton Live software එකත් එක්ක connect කරලා අපිට DAW controller එකක් විදිහට use කරන්නත් පුළුවන් මේවා ඒ වගේම මේකේ තියෙනවා faders 9ක් faders 8යි ඊපස්සේ master fade එකක් අපිට ඒකනොත් වැඩ කරගන්න පුළුවන් අපිට faders use කරන්න පුළුවන් mix එකක් හද්දි ඒ වගේම මේකේ තියෙනවා play button එකක් stop button එකක් record button එකක් loop button එකක් ඒ වගේම undo clip quantize capture midi කියලා button set එකක් ඉතින් මේවත් අපිට පාවිච්චි කරන්න පුළුවන් DAW එකත් එක්ක මේ ඔක්කොම Ableton Live software එකත් එක්ක කොහොමත් වැඩ කරනවා අනිත් DAW එක පොඩ්ඩක් වැඩ කරන්නේ නැහැ ඒ ටික අපි program කරලා හදා ගන්න පුළුවන් මම හිතන්නේ සාමාන්‍යයෙන් අපේ MIDI keyboard එකෙන් අපි කරගන්න දේවල් ටික කරගන්න පුළුවන් ඕනම DAW එකක් එක්ක හැබැයි මේ තියෙන option ටික අපිට පාවිච්චි කරන්න අමාරුයි සමහර DAW වල Ableton Live එකත් එක්ක ගත්තට අපිට අනිත් ඒවා ගොඩක් දුරට ප්‍රෝග්‍රෑම් කරගන්න වෙනවා මේ MIDI keyboard එකේ ඔයාලට පේනවා මේ touch pad 16ට වෙන වෙනම RGB backlight තියෙනවා RGB backlight තියෙනවා දැන් ඔයාලට පේනවා මේක මේ පත් වෙනවා light show එකක් වගේ පත් වෙනවා ඉතින් මේකේ ඒ වගේම මේ faders අතර යටින් තියෙන මේ බටන් අතෙත් ඒ විදිහටම RGB backlight තියෙනවා ඉතින් ඒක පට්ට ලස්සනයි
ඉතින් අද වීඩියෝකින් මේක අන්බොක්සින්න එක වගේම කොයි ක්‍රිවියක් තමාරංආාවේ ඉතින් එහිද වැඩි විස්තර ම මේ කතා කරන්න බලාපොරොත්තු වෙන්න ති මත් මේ මිඩි කීබෝඩ් එකත ගත්ත විතර දැන් අන්බොක්ස් කරේ තාම් පාවිච්ච කරලත් බැලුවෙන ඉතින් පාවිච්චි කරන්නතු කියන තේරුමක් නෑන අපි මේක පාවිච්චි කරලා බලම ම පාචක ෆල් ටඩියෝක ඉතින් ෆල් ටඩියගත්තෙක් කොහොමද මේ වැඩ කරන්න කියලා ඉස්සරාට බලමු අපි වීඩියෝහකින් ඒවගේ වීඩිය කොඳ ලයික දාන්න කමෙන්ට දාන්න ඒවම තාවගට බලන්න ශය කරන්න මත කරන්න එපා අයි මතක් කරන චැනල සස්ක්‍රයිබ් කරන තම් සස්ක්‍රයිබ් කරන්න වගේ බෙල්ලයිකන්න කලික් කරන්න ඒනම් තවත් වීඩියෝගින් ඉක්මට හම්බෙමු